කියන්න ගියම කියලා දැනගන්න. අයියෝ දසනායක තමුසේට බයිසිකලයක්වත් හරියට පැද ගන්න බෑනේ. හරි හරි දැන් ඉක්මනට වැවට යන්. ඊ දසනායක පඳුරක් හෙල්ලෙනවා. ඊ පඳුරක් හෙල්ලෙනවා. මොකෙක් හරි ඉන්නවා. යා යා. සිත දුව හන්දා නිදුලඟ හන්දා ඊන ගනින හින්දා මගේ තනිකම හන්දා දෑත කොහින්දා නුඹද වේද මන්දා අරුණ කියන සෙනේ උඹද වේද මන්දා. අන්න අරු. ආ ඌද අල්ලනවා මෙතනලා බලන් ඉන්නේ. ඒයි जन्म मुझ गए मैं नहीं गोलियां यहाँ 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 यहाँ. මේ යකාගේ වැඩක් නෑ අන්න අර යකා දුවනවා එනවා යන්න. තේ එක බොන්න න්යාය. මුදලාලි තේ දෙයක් දාන්න. මට අඩු සීනි. මට වැඩි සීනි. උඹ වළං කඩේ හට්ටි මුට්ටි මේ පැණි මගේ හට්ටි හට්ටි බඩි විකුණන පුංචි බට්ටිකෝ. උඹ ලෑලි කඩේ බට දාගෙන පුංචි පුංචි හට්ටි මුට්ටි වළං කඩේ පුංචි බට්ටිකෝ. උඹ බිත්තර ආප්ප තම්බල මට නෑ මෙම ආප්ප කන්න. මොකටද මගේ මේ බට්ටිකෝ? හිපියෝ හිපියෝ නැවතියන් හිපියෝ. වලංගු නැති දේ කෙරුවොත් විලංගු අම්පාරෙ නෙවෙයි හිටියත් කලම්බු සසාරේ කර්මෙ තෑගි අරන් පස්සෙන් එන්නම් බොට දෙන්න ජම්බු අවි ගත්තුවා සත්තයි අවියෙන් නැසෙනවා නැත්තම් කූඩුවේ දොර උට ඇරෙනවා ගිජ්ජ කූට පර්වතේක හිටියත් කජ්ජ කෑවා වගේ කුදලන් එනවා පා ප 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 යෝ හිපියෝ හිපියෝ. ඔය කොහෙටද මූ ගියේ? काशी में किया के गुलिया मुझते में आ के गुलिया युसुदातिया की कमिले मुझते के आ की कमिले मुझते में आ के गुलिया මුසිතේ මෙරා. නිල් කහ රතු කොළ පාට පමණි නීතිය සාමය එක ඒක රකිමි කාකි ඇඳුම යට මනුස්සයෙක් හැමදේම දැනෙමි ඒක දනිමි නීතියේ හස්තය දිගයි ඔව් දිගයි හිපියෝ දිගයි කූඩුවේ දොර බොට ළඟයි ඔව් ළඟයි හිපියෝ ළඟයි යෝ හිපියෝ හිපියා. ඇත්තටම දසනායක අතර මොකද? මල් මෙට මල් සැලෙන බිඳු මාවතේ පිය මග පිය නගරේ හෙන හැඩරුවේ ඉඟසොල වද වාසී වී අග්ගල අතරේ බිඳුබත් පවා මල් මිට මල් සැලෙන බිඳු මාවතේ. සොනික් නේ? සොනික් මගුලක් නේ. ඒයි ඔව් මං අස්සර්ජමී යොකාල ශිල්පිනාව යන යන යකාන ගලවම් බැටල් එකට පනුරු දාලා කුලන් යන වෝස් දාලා සර්රිගම අවුලෙලා බම්. පොලිසිය. ගමේ නාට්‍ය බලන්න සෙනග දෙනවා. මෙන්න මේ මගුල හරියන්නේ නෑ දසනායක. මෙයා කව අරන් ගිහලා දාමු කූඩුවට. කියලා නෝක. සිවුතරගේ මාස්ටර්ගේ හැදෙනවා. ඉල්චන්ගේ මාස්ටර්ගේ හැදෙනවා. ඉල්චන් මාස්ටර්ගේ මියෝ කාලා සෙල්පෙනාව. අවසාන මොහොත මාගේ. මොහොරකය. හරි හරි. දෑත මගේ බෙරේ රූපේ ඔබගේ අද තුජකෝ තුකාරේ मेरे जी तेरे मेरे मैं तेरे मेरे මිතුවා.